Media Master Academy YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද කතා කරන්නේ අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න ඉන්න ඔයාට වගේම දැනටමත් YouTube channel එකක් අලුතෙන් පටන්ගෙන ඉන්න ඔයාටත් ගොඩක්ම වැදගත් වෙන මේ වෙනකන් කවුරුත්ම කතා නොකළ මාතෘකාවක් ගැන. YouTube channel එකක් කරන හැමෝම දැනගත යුතුම කාරණාවක් තමයි මේ YouTube community guidelines කියන්නේ. අද මාතෘකාව මේ community guidelines ගැන නෙවෙයි, මේ community guidelines කොහොමද හොයාගන්නේ කියන එක ගැන මේ වෙනකන් කවුරුත් කතා කරලා තිබුණේ නැහැ. අන්න ඒ ගැන තමයි අපි අද කතා කරන්නේ. අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න ඉන්න ඔයා වගේම දැනටමත් YouTube channel එකක් පටන් අරගෙන ඉන්න ඔයාත් මේ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම දැනගත යුතුයි. YouTube වලට අලුතෙන් එකතු වෙන නීති රීති, පුංචි අප්ඩේට්ස් වගේම YouTube ආයතනයෙන් වගේ නිකුත් කරන apps සහ news අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ කියන YouTube official page එක හරහා. The YouTube Create app lets you easily edit videos and using a specific icon. This is also ඔයාට මම මේ YouTube official page එකේ link එක පහළ description එකේ දාලා තියෙනවා. එතනින් log වෙලා ඔයාගේ web browser එකේ bookmark එකක් දාගන්න පුළුවන් Ctrl+D press කරලා. YouTube කරන හැමෝම දිනපතා මේ YouTube official page එකට log වෙලා මොනවද අලුත් updates කියලා බලනවා නම් ගොඩක් වටිනවා. එතකොට ඔයාලට පුළුවන් YouTube ආයතනයෙන් දෙන අලුත් updates වලට, news වලට ඔයාගේ channel එක update කරගන්න වගේම අලුත් නීති රීති වලට හැරගෙන්න. එහෙම නොවුනොත් අපේ channels යම් පසුබෑමකට ලක් වෙන්නත් පුළුවන්. අපි මේ කතා කරන YouTube official page එකේ හැමදේම තියෙන්නේ ඉංග්‍රීසියෙන්. හැබැයි ඉංග්‍රීසියෙන් කියලා බය වෙන්න දෙයක්වත් නැහැ. මොකද Google Translate පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ හැමදේම සිංහලට translate කරගන්න. Translate වලට හරියන Android app එකක link එකක් මම පහළ description එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් text to text translator වගේම voice to text translator කරගන්න. ඒ app එකේ voice to text translator කියන option එක use කරලා ඔයාලට පුළුවන් YouTube official page එකේ තියෙන videos වල තියෙන අන්තර්ගතයත් සිංහලට translate කරලා දැනගන්න. අපි මේ YouTube platform එක ඇතුලේ දිගටම රැඳිලා ඉන්න නම් මෙන්න මේ කියන YouTube official page එකට ගිහිල්ලා YouTube community guidelines දිගටම කියවන්න ඕනේ. අද මේ tutorial එක වැදගත් කියලා හිතනවා නම් මතක ඇතුව like කරන්න වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. Media Master Academy අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකක් ආව ගමන් notification එකක් එනනම් bell icon එකත් click කරලා තියාගන්න. ඊළඟ tutorial එකෙන් හමු වෙනකන් අදට මම සමගන්නවා Media Master Academy වෙනුවෙන් මම ඉසු උදේනි.